Halo guys, ඉතින් අලුත් දවසක අලුත් ආරම්භයක් එක්ක අද අපි යනවා කන්තලේ කයාකින් පදින්න. ඉතින් ඒ ලස්සන බලන්න ඔයාලත් එන්නකෝ. ඔන්න ඉතින් හරිය මාසෙන් අපි තන හොයාගෙන ආවා. ඉතින් අතුරට ගිහලා බලමු කොච්චර ලස්සනද කියලා. ඔයාලත් එන්න යා. ඔන්න ඉතින් අපි කොමෙන් හරි බෝට්ටුව අරගෙන හබල් ගන්න පටන් ගත්තා. ඒ අතර වැස්සකුත් පටන් ගත්තා. ඉතින් ඒ view එක බලන්න ඔයාලත් යන්කෝ අපිත් එක්ක. හස්පාලම නගලා කියා මට කීවා කාරට සිතනම් Dia menda Luan camar selena Ada rasa ehiranda Ada demaga Mata dende nasima Sabarkan rakyat